Hello guys, welcome back Gaming Nation YouTube channel. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ ඔයගොල්ලෝ thumbnail එකෙන් දකින්න ඇති අනිවාර්යෙන්. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ අපිට ඉස්සරහට ෆ්‍රී හම්බෙන්න තියෙන ඔක්කොම දේවල්. ඉතින් එන දවසයි එන ටිකයි කරන්න ඕන දේවලු. ඉතින් අපි මෙන්න මේ ඉවෙන්ට් එක ඔයගොල්ලන්ට දැන් ඕපන් වෙලා ඇති. ඔයගොල්ලෝ මේ ඉවෙන්ට් එකේ මෙන්න මේ වෝල් ස්කිල් එක අනිවාර්යෙන් ගන්න පුළුවන්. පට්ට වාසියේ වෝල් එකක්. ඒක අනිවාර්යෙන් ගන්න කට්ටිය මේ ඒත් එක්කම මෙන්න මේ ෆීමේල් බන්ඩල් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මේ මෙතන මේ ෆීමේල් බන්ඩල් එක මේ දැන් සුපිරි නැතුණාට පරණ වෙද්දි තමයි සුපිරි. මෙතන මේ කරන්න තියෙන්නේ මේ මෙතන මේ මොකක් කර තියෙන්නේ බං. මෙතන අර මැසේජ් ඒව තියෙන්නේ. ඒව නම් වැඩක් නෑ. ඉතින් දවස් 10 දවස් 30කට කොහෙ? We are destined to be ඒව නම් together. ඉතින් තේරුමක් නෑ අරගෙන මේ කොහොමත් ඒවත් හම්බ වෙනවා. ඔයගොල්ලෝ මෙන්න මෙතනින් මේ ඩේලි ටාස්ක් ටික කම්ප්ලීට් කරලා මේ කෑලි එක්ක අහු කරලා තමයි මේක කරන්න ඕන. මේ මේකේ තියෙන්නේ CS 4ක් ගහන්න, ඩැමේජ් 4500ක් කරන්න. ඒ වගේ පොඩි පොඩි ටිකක් තියෙන ඔයගොල්ලෝ මැච් ප්ලේ කරද්දී ඔක ඉබේම කම්ප්ලීට් වෙනවා. හරි ඉතින් අපි තව මේ පැත්තට ගියොත් ලක් රෝයල් පැත්තට ගියොත් ඉමෝට් එකක් දුවන් මේ. අම්මට සිර අර ලොබි ඇනිමේෂන් එක ඇවිල්ලා තිනවා. මං හරියටම කිව්වා මේ 21 නෙමෙයි කියලා අද 21 නේ. මේ ඉතින් මං WhatsApp group එකට දානවා එන්න තියෙන ඉවෙන්ට් එහෙම හරියටම දවස දානවා. ඉතින් මේක ඇවිල්ලා අපි මේක ස්පින් කරලා බලමු. අපි මේ දෙක රිමූව් කරලා අපි නිකන් පොඩි ට්‍රික් එකක් යූස් කරලා බලමු. අපි ගෝල්ඩ් රොයල් එකට ගිහිල්ලා එකක් දීලා අපි යමු කෙලින්ම ඉවෙන්ට් එකට ඇවිල්ලා මේක උඩ අයිමත් ටච් කරලා අයිමත් ගෝල්ඩ් රොයල් එකට ගිහිල්ලා අපි අයිමත් ස්පින් එකක් දීලා බලමු. දීලා අයිමත් කෙලින්ම ඉවෙන්ට් එකට ගිහිල්ලා කෙලින්ම ජෙම් 9ක් දෙන්න දෙයි. කෙලින්ම අපි බලමු එයිද කියලා. අඩෝ නෑ කියහන්කෝ. මේකෙන්වත් ආවොත් හොඳේ. ඒත් නෑ බං අඩෝ 99න් ඒක බං. හරි හරි කමක් නෑ මේක අවුලක් නෑ මට කලින් ඉමෝට් එක ආවනේ ජෙම් 9. ඒක නිසා අවුලක් නෑ මේ. හැලෝ ඉතින් ටොප් කරගන්න ඕන කට්ටියට ඕන මට මැසේජ් එකක් දාන්න අනිවාර්යෙන් 076 911 0858 නම්බර් එකට මෙතන තියෙන ගණන් වෙනස් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ මැසේජ් එකක් දාලා අහන්න මම මේ එවන්නම් ඔයගොල්ලන්ට ඔක්කොම ඩීටේල්ස් ටික. ඉතින් කට්ටිය ටොප් කරන කට්ටිය ඉන්නවනම් අනිවාර්යෙන් මැසේජ් එකක් දාලා තියන්න. එහෙනම් ඉතින් අපි බලමු තව මොනවද කියලා තියෙන්නේ මේ ෆ්‍රී දෙන මේ ටික තමයි මෙතන තියෙන බැක්පැක් එකක්. මෙතන බැක්පැක් එකක් දෙනවා ෆ්‍රී. ඒකත් ගන්න ෆ්‍රී දෙන ඒවා ඔක්කොම ගන්න ඔයගොල්ලෝ. මෙතන CS උයි BR උයි මිනිත්තු 130ක් ගහන්න තියෙන්නේ. ඔයගොල්ලෝ මිනිත්තු 130ක් ගහන්න තියෙන්නේ. ඉතින් එතකොට මේක හම්බ වෙනවා. අපි තව බැලුවොත් මේක 30 වෙනිදා වෙනකන් විතරයි තියෙන්නේ. 30 වෙනිදා වෙනකන් විතරයි තියෙන්නේ අගෝස්තු. මෙතන ගියොත් මෙතන ගන් ස්කින් එකක් පෙන්වනවා. මෙතන ඩීල් ඩැමේජ් 20000ක් කරන්න ඕනේ. අම්මට BR වල CS වල ඩැමේජ් 20000ක් කරන්න ඕනේ ඒකේ. ඉතින් මෙතන තියෙන ඔයගොල්ලන්ට මේ උඩ තියෙන ඉවෙන්ට් එක අර වෝල් එක ගන්න එක ඒක තියෙන 21 වෙනිදා ඉඳන් 13 වෙනිදා වෙනකන් ලබන මාසේ. මෙතන බැක්පැක් එක ෆ්‍රී හම්බ වෙනවා කියලා තියෙනවා. මෙතන අර මන්නට ෆ්‍රී එකක් හම්බ වෙනවා. ඒක 27 වගේ එන්නේ. එතකොට මේ වාහන ස්කිල් එකක් හම්බ වෙනවා. ඒක 3 වෙනිදා එනවා. මෙතන වවුචර් වගේක් තියෙනවා. ඒක 11 වෙනිදා එනවා. ඉතින් අපි මේ පැත්තෙන් ගිහිල්ලා බැලුවොත් තාම මොනවද බලමු තියෙන්නේ. ඉතින් තාම මුකුත් නෑ මං හිතන විදිහට. අපි බලමු ස්ටෝර් එක පැත්තට ගිහිල්ලා ස්ටෝර් එක මොන හරි අලුත් වෙලාද කියලා. ස්ටෝර් එකෙත් නෑ බං. ස්ටෝර් එකෙත් නෑ තාම මොනවද එතකොට අලුත් වෙලා තියෙන්නේ. මේ වල මුකුත් නෑනේ. මේ වල මුකුත් නෑ. ඔයගොල්ලන්ට කියන්න දෙයක් තියෙයි. අපි මැජික් කියුබ් ස්ටෝර් එක වෙනස් වෙනවා. එතනට අලුතින් ඇනිමේෂන් එකක් ඇඩ් වෙනවා. අර මාළුවෙක්ගේ පිටේ යන ඇනිමේෂන් එකක් තමයි ඇඩ් වෙන්නේ. අලුත් ඉමෝට් එකකුයි අලුත් කිට් එකකුයි. මෙතන මට මැජික් කියුබ් එක බැහැනේ. අර අර මට මැජික් කියුබ් මං හිතන්නේ කීයක් තියෙයි? 3ක් තියෙයි මැජික් කියුබ්. මෙන්න මේ උඩ තියෙන ෆීමේල් බන්ඩල් එකේ මේල් බන්ඩල් එක එනවා. හරියටම අප්ඩේට් එකෙන් පස්සේ තමයි ඒක එන්නේ. මෙතනටත් ලස්සන කිට් දෙකක් ඇඩ් වෙන්න තියෙනවා අප්ඩේට් එකෙන් පස්සේ. ඉතින් මං ඒව WhatsApp group එකට දානවා. කට්ටිය ගෲප් එකේ නැති කට්ටිය අර ටොප් කරන නම්බරේට මැසේජ් එකක් දාන්න. ඉතින් මං ඒකට ඇඩ් කරන්නම්. හරි ඉතින් එහෙනම් අපි මේ පැත්තෙන් වීඩියෝ එක එන්ඩ් කරනවා. කට්ටිය වෙනකම් බලපු කට්ටියන්ට thank you. එහෙනම් ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න අනිවාර්යෙන්ම. එහෙනම් ඉතින් අපි කැපෙනවා මේ පැත්තෙන් හැමෝටම good bye.